स्वर म्यूजिक चैनल आदर पिलिगन्नवा अद मम मे वीडियो कथाकरण्याण पेरदिग संगीत उसस्पिल विभाग संधा विषयक विधियट हदारण अपे दूधर्वंट इतावात्म वेदगत्वन पाडम मालावक अद मम मे वीडियो कथाकरण्याण राग पाडम मेकेदी उसस्पिल विषयट अदालव राग संबंधव अहन सियलुम प्रश्न वलट पिलितुरु मे वीडियो ओयालट गन्न पुलुवांग मे वीडियो इसरहट बलागने यानकोट दुवे पुते ओयालट वेदगत्वन करुणु लिया गन्न मुखक्करी कोलयक पैना गन्न राग संबंधव कथा करन कोट दुवे पुते राग विस्तर वगेम समप्रकृति राग याक्यान्ने मुखाद्द मोनवाद ओयालट तीयन समप्रकृति राग संधि प्रकाश राग याक्यान्ने मुखाद्द विषय निर्देश संधि प्रकाश राग मोनवाद परमेल प्रवेशक राग याक्यान्ने मुखाद्द आदि विधिहट राग स्वर प्रस्तार स्वर संगति ए वगेम उसस्पिल विषय निर्देशेट अदालव सियलुम राग संसंदनय किरीमट अवश्यवन करुणुत अद द्वेपुते मम मे वीडियो एकें कथा करन्न लास्ति कल्ला तियेनवा इतिं ओयालट उसस्पिल पेरदिग संगीते विषयेट अदालव राग संबंधव इरिगहन प्रश्न पत्रेट हो हिस्तंपिल वीमकट हो दिवन प्रश्न पत्रे पलवेनी कोटसट अदालव हो ओयालट अवश्य सियलुम देवल मे वीडियो एकें अद मम कथा करनवा ए वगेम रागयक हंदुनगान्ने कोहमद कियन एक अपे गोडाक तूल पुताला उसस्पिल पेरदिग संगीते दिवन प्रश्न पत्रेदी अर दिवन कोटसे अहन राग हंदुना गैनीम राग आलाप एकक दीला रागे मुखक्द कियला अहन प्रश्नय वरद्द गन्नवा मे राग हंदुना गैनीम हरिम लेसी दुवे पुत्ते इताम केटी क्रम कीपयक्म मंगद मे वीडियो एकें कथा करनवा इतिंग वीडियो इवरवेन काम बलान्न ओयालट ओयालगे राग संबंधव तीयन सियलुम गेटलु वलट विसंदुम निराकरणय केरेनवा उसस्पिल पेरदिग संगीतयट विशिष्ट सामर्थ्यक गन्न मे वीडियो एकत अद ओगोल्लन्ट उदव्वक वेनवा इतिंग ताम स्वर म्यूजिक चैनल एक सब्सक्राइब करला नत्तं सब्सक्राइब करन्न ए वगेम यालुवंटत शेयर करन्न मे दनुम बेदा हदा गन्न हरे अपियां इसलाम राग विस्तर कथा करान्न राग विस्तर केला कियाने दुवे पुते रागिकट अदालव ताटय आरोहण अवरोहण जातिय वादी संवादी गान समय मुख्यांगय कियन करुणु टिक हेम रागेकटम अदालव ओयालट मेन्न मे करुणु टिक पाडन तियेन्नोने मातृकाव दागन्नद वेपुते भागेशु रागे कियला भागेशु रागे राग विस्तरे यदेन्ने मेन्न मे विधिहट थाटय नत्तम मेलय काफी आरोहण अवरोहण स्वरली आगन्नद वेपुते सा मंद्र कोमल नी मंद्र धा मंद्र कोमल नी सा मा कोमल गा मा धा कोमले नी उच्चसा अवरोहन उच्चसा कोमले नी धा मा कोमले गा मा कोमले गा रेसा हम तनम गानी कोमलव यदनम जाति तुनाक यदनम पुते में बागेश्वर रागेट शाडव शाडव जाति रागयाक विधिहटात शाडव संपूर्ण रागयाक विधिहटात संपूर्ण जाति रागयाक विधिहटात वादी मा संवादी सा वादी मा संवादी सा मुख्यांगे लिया गन्न सा मंद्र कोमल नी मंद्र दा सा मा धा कोमल नी धा मा कोमल गा री सा गानी पमना कोमलव यदेनवा मम नेवत नेवतत एक कियनवा भागेश्री रागे कोमल गानी यदेन्ने गान समत देखाक्य देनवा रात्रि तुंगन प्रहरे कियलत अपि लियनवा मध्यम रात्रिय कियलत अपि लियनवा हरि ईलंगट अपियां
देश रागेट देश रागे थाटे नेता मेलय खमाज आरोहण स्वर सा रे मा पा नी उच्च सा अवरोहण उच्च सा कोमल नी धा पा मगारी गासा मेकेदी आरोहणयेदी शुद्धनी यदेनवा अवरोहणयेदी कोमल नी यदेनवा जातीय संपूर्ण वादी री संवादी पा मुख्यांगेलिया गनदुवे पुते री मा पा कोमल नी धा पा पद पमा गारी गसा गान समय रात्रि देवन प्रहरय හොඳට මතක තියාගන්න දේශ රාගයේදී ආරෝහණයේදී ශුද්ධ නිෂාදයේ යෙදෙනවා අවරෝහණයේදී ඒ නිෂාදය කෝමල බවටපත් වෙනවා ඊළඟට තිලක්කාමෝත් රාගය තිලක්කාමෝත් රාගයේ තාටය නැත්නම් මේලය කමාජ් ආරෝහණ ස්වර සාරිගාසා රිමපදා मापसा अंतिम सहायक उच्चाय अवरोहणय उच्चसा पाधा मागा सारिगा सा मंद्रनी जातीय षाडव संपूर्ण वादी री संवादी पा मुख्यांगय मंद्र पा मंद्रनी सारी गा सा रिपा मगा सा मंद्रनी गान समय रात्रि देवन प्रहरय तिलकामो द्रागे दी दुवे पुते सियलुम स्वर शुद्ध वय देनवा आरोहणे दी निषादय वर्ज्य वेनवा अवरोहणे दी निषादय यदिला तियनवा सियलु स्वर शुद्धाय ईलंग रागे टे आंगपे आसावरी रागे थाटे नता मेले आशावरी आरोहन सा रीमा पा कोमल धा उच्च सा अवरोहन उच्च सा कोमल नी कोमल धा पा मा कोमल गा री सा मेक जातीय औडव संपूर्ण जाती रागया वादी कोमल धा संवादी कोमल गा मुख्यांगय रीमा पा कोमल नी कोमल दा पा गान समय दिवा देवन प्रहरय आसावरी रागे दी द्वे पुते आरोहन येदी गा नी वर्ज्य वेनवा अवरोहणयेदी सियलु स्वर यदेनवा गादानी कोमल रागयक हरि अपि यंग ईलंग रागयट जौनपुरी रागय ताटय नत्ता मेलय आशावरी आरोहण स्वर सा रीमा पा कोमल धा कोमल नी उच्च सा अवरोहण उच्च सा कोमल नी कोमल दा पा मा कोमल गा रे सा षाडव संपूर्ण जाति रागयक वादी कोमल धा संवादी कोमल गा मुख्यांगय मा पा कोमल नी कोमल दा पा मा पा कोमल गा रे मा पा गान समय दिवा देवन प्रहरय जौनपुरी रागे दी द्वे पुते गा धानी कोमल वये देनवा आरोहन येदी गा वर्ज्य वेनवा अवरोहन येदी स्वर हतम यदेनवा गा धानी कोमल वरागया यदेन रागया केला मतक तिया गान
මාල්කවුන් ස්ටාගේ මාල්කවුන් ස්ටාගේ තාටය නැත්නම් මේලය බහිරවි ආරෝහණ ස්වර මන්ද්‍ර කොමල නීසා කොමල ගාමා කොමල දා කොමල නී උච්චසා අවරෝහණ ස්වර උච්චසා කොමල නී කොමල දා මා කොමල ගා මා කොමල ගාසා ජාතිය අවඩව අවඩව ජාති රාගයක් වාදී මා සංවාදී සා මුඛ්‍යාංගේ ලියා ගන්න දවේ පුතේ මා කොමල ගා මා කොමල දා කොමල නී කොමල දා මා කොමල ගාසා ගාන සමය රාත්‍රී දෙවන ප්‍රහරයේ රාගයක් මාල්කවුන්ස් රාගයක් දවේ පුතේ ගා ධානී කොමල රාගයක් ආරෝහණ අවරෝහණ දෙකේම රි පා වර්ජ්‍ය වෙනවා ඍෂභයයි පංචමයයි වර්ජ්‍ය වෙනවා දැන් අපි කතා කරපු රාග වලින් ආශාවරි ජාන්පෝරි මාල්කවුන්ස් කියන රාග තුනම ගා දානී කොමල වුණ රාග හැබැයි ඒ රාග වල ස්වરૂපය එකිනෙකට වෙනස් හරි අපි යන් ඊළඟ රාගයට ජජවන්ති රාගයේ තාටය නැත්තම් මේලය කමාජ් ආරෝහණ ස්වර සා රීරි රී කොමල ගා රී සා මන්ද්‍ර කොමල නී මන්ද්‍ර දා මන්ද්‍ර පා මධ්‍ය රී ගා මා පා නී උච්ච සා අවරෝහණ ස්වර උච්ච සා කොමල නී දා පා ධාමා රී කොමල ගා රී සා ජාති සම්පූර්ණ වාදී රී සංවාදී පා මුඛ්‍යාංගය රී කොමල ගා රී සා මන්ද්‍ර කොමල නී මන්ද්‍ර ධා මන්ද්‍ර පා රී ගාන සමය රාත්‍රී දෙවන ප්‍රහරය මතක තියාගන්න දුවේ පුතේ මේකෙදී ශුද්ධ ගා කොමල ගා දෙකම යෙදෙනවා ශුද්ධ නී කොමල නී දෙකම යෙදෙනවා එතකොට බොහොම කල්පනාකාරී වන්න සම්පූර්ණ ජාති රාගයකොත් වෙනවා හරි අපි යන් ඊළඟ රාගයට හංසද්වැනි රාගය තාටය නැත්තම් මේලය බිලාවල් ආරෝහණ ස්වර සරිගපා නී උච්චසා අවරෝහණ ස්වර උච්චසා නී පා ගා රීසා අවුඩව ජාති රාගයක් වාදී සා සංවාදී පා මුඛ්‍යාංගය ගපා නී පා ගා රී රීගා පා රීසා ගාන සමය රාත්‍රී ප්‍රථම ප්‍රහරය මේ රාගයේදී පුතේ මා ධා ආරෝහණ අවරෝහණ දෙකෙහිම වර්ජ්‍ය වෙනවා ඒ වගේම ආරෝහණයේදී රී ස්වරය දුර්වල බවක් දක්වනවා නමුත් අවරෝහණයේදී රී ආයම ප්‍රබලව යෙදෙනවා මේක කර්ණාටක පද්ධතියට ආවේනික වූ රාගය අවුඩව ජාති රාගයක් කියන එක හොඳට මතක තියාගන්න ඒ වගේම සියලුම ස්වර ශුද්ධව යෙදෙන රාගයක් අපිට කලිනොත් සියලු ස්වර ශුද්ධව යෙදෙන රාගයක් හම්බුණා තිලක්කාමෝද් රාගය හැබැයි හංසන්ධ්වනි රාගයයි තිලක්කාමෝද් රාගයයි අතර ලොකු වෙනසක් තියෙනවා වර්ජ ස්වර යෙදෙන විදිහ වෙනසක් තියෙනවා පැහැදිලිව රාග දෙක වෙන් කළා හඳුන ගන්න පුළුවන් කමක් අපිට තියෙනවා අන්න ඒ නිසා. හරි. අපි යන් ඊළඟ රාගයට. බහිරව රාගය. බහිරව රාගයේ මේලය බහිරව ආරෝහණ ස්වර සරිගම පද නිසා රීධා
कोमल दागन्न अवरोहन स्वर सनिदपा मगारिसा रीदा कोमल दागन्न आरोहन अवरोहन देखेम ऋषभयाय दैवतयाय कोमल वेनवा संपूर्ण जाति रागयाक वादी कोमल धा संवादी कोमल री मुख्यांगय सागा मा पा कोमल धा पा गान समय उदय संधि प्रकाश राग मे रागे दी मतक त्यागान दुवे पुते ओक्कोम स्वर येदेनवा सेलु स्वर येदेनवा एकने अपि संपूर्ण जाति रागयक् कियन्ने री दा देक आरोहण अवरोहण देखेम कोमलव येदेनवा अनेक हुंदट मतक त्यागन्न हरि अपि अं ईलंग रागयट कालिंगडा रागय कालिंगडा रागये ताटय नत्ता मेलय भैरव आरोहण स्वर सा कोमलरी गामा पा कोमल धा नी उच्चसा अवरोहण स्वर उच्चसा नी कोमल धा पा मागा कोमलरी सा संपूर्ण जाति रागयक भैरव वागेम रागयक आरोहण अवरोहण देखेम कोमल ऋषभयाय कोमल दैवतयाय यदिला तियनवा वादी सांगवादी वादी पा सांगवादी सा मुख्य अंगय कोमल दा पा गमगा मांद्रनी सा कोमल री गा मा गान समय उदय संधि प्रकाश राग कालिंगडा रागे स्वर हतमय देनवा संपूर्ण जाति रागया कोमल री कोमल धा आरोहण अवरोहण देखेम यदेनवा इतकट भैरव कालिंगडा वेंकल अंदुन गन्न तियन्ने पुंचि पुंचि वेनस्कम वलिम पमनाय इकम वागे न्यून्नु समान लक्षण तियन राग पुंचि देखिन तमाय अपिट मे राग वेंकल्ला हंदुना गन्न पुलुवं कम लबेन्ने Thank you.
दुए पुते मां हितनवा दापु छायारूप वलिन नोटेशन वाला अडुपाडु तियनवा नंग वाला मे वीडियो एक प्ले वेद्दी स्क्रीनशॉट एकक हरी अरगेन ज़ूम करला बला गन्न नोटेशन मोना हरी अडुपाडुवा तियनवा नंग मेतनिन अरगन्न ईट अमतरव स्वर प्रस्तार वल मोना हरी अडुपाडुकन ओयालाट लबा गन्न अवश्य देयक तियनवा नंग स्वर म्यूजिक चैनल फेसबुक पेज एक हरहा मेसेज एकक एवला हो मे वीडियो एकट कमेंट एकक विदिहट हरी दाला ओयालगे गैटलु मगेन अहन्न मं अनिवार्यें एवंट उत्तर लबा देन्नं मम दैन कथा करान्याने मे उसस पेलेट तियेन रागवलट आलाप खंडयक दुन्नहम कोहोमद रागया खंदुन गन्ने कियन एक मम दुवेपुते राग विस्तर कियन कोटात ए रागवलट वेनस वेच्च लक्षण मम ए वेलावे किव्वा दैन ए लक्षण अरगेन केटी क्रम टिकक हदागमु अपि मे राग एकिनेकट वेनस विदिहट दुन्नहम कोहोमद अपि निवरदिव रागय हंदुनगान्ने कियन एक दैन बलन दुवेपुते मम मेतन दीला तियेनवा आशावरी जानपुरी माल काउंस कियन राग तुन मे राग तुनेम दुवे पुते कोमल गा कोमल धा कोमल नी कियन स्वर तुन यदेनवा हैबाई ए राग तुने कोमल स्वर समान उनाट एवा यदेन विधिह नत्तं वर्ज्य वेन स्वर संपूर्णेम स्वर हत यदेन विधिह एकिनेकट वेनस स्वरूप गान्नवा आशावरी रागे गत्तोत आरोहण येदी कोमल गा कोमल नी वर्ज्य वेनवा हैबाई अवरोहण येदी सियलुम स्वर येदेनवा गानी कोमल अतुलत्व एवागेम जानपुरी रागे आरोहणे कोमल गा वितरक वर्ज्य वेनवा अवरोहणे कोमल गायकत्वेक्कम सियलुम स्वर यदेनवा हबै मालकौंस रागे रीपा आरोहण अवरोहण देखेम वर्ज्य वेनवा रीपा मालकौंस जानपुरी वल यदेनवा एतकोट रीपा वर्ज्य वेला तिब्बु गादानी कोमल एक्क अपि दन्नवा एक मालकौंस रागे कियला आशावरी जानपुरी के लिए समप्रकृति राग समप्रकृति राग या मुखाने का मैं इसराट मे वीडियो कथा करवा आशावरी जानपुरी देखे गोडाकम समान लक्षण तीयने गादानी कोमल वीमत एवागेम आरोहण येदी गांधारय वर्ज्य वीम हैबै अमतर स्वरया आशावरी वल आरोहणेदी वर्ज्य वेनवा ए निषादय कोमल निषादय आरोहणेदी आशावरी वल वर्ज्य उनाट जौनपुरी वल यदेनवा आशावरी जौनपुरी देख हंदुनगान्न तियेन एकम लक्षणय तमयि आरोहणेदी नी वर्ज्य वीम सह आरोहणेदी निषादय यदीम कोमलनी आरोहणेदी यदेनवा जौनपुरी वल हैबै आशावरी वल आरोहणेदी निषादय कोमलव यदेन्ने नै कोमलनी वर्ज्य स्वरयक् वेनवा दैन पहदिलिद गादानी कोमलव यदुनट माल काउंसल रीपा वर्ज्य वेनवा आशावरी वल गानी वर्ज्य वेनवा आरोहणेदी जौनपुरी वल कोमल गापमना कारोहने दी वर्ज्य वेनवा उन्न देंगे राग तुन वेंकला अंदुन गान्न पुलवां काम ओयालाट तीयन ओने अपि पलमु ईलंग राग टिक द्वे पुते मम मितंदी कथा करान्न देंग लास्ति वेन्ने शुद्ध स्वर पमना एतुलत राग ओयालागे विषय निर्देशे दी हंसाध्वनि रागे सह तिलक्कामोद रागे तमाई शुद्ध स्वर पमना एतुलत्व ඔයාලට දීලා තියෙන රාග මේකෙදි මේ රාග දෙක පැහැදිලිවම වෙන් කරලා අඳුන ගන්න පුළුවන් හංසද්වනි රාගයේදී ආරෝහණ අවරෝහණ දෙකේම මාදා වර්ජ වෙනවා හැබැයි තිලක්කාමෝද්වල මාදා යෙදෙනවා
තිලක්කාමෝද්වල ආරෝහණයේදී විතරක් නීවර්ජ්‍ය වෙනවා. ඉතින් පැහැදිලිව ඒ රාග දෙක අඳුනගන්න පුළුවන්. ශුද්ධ ස්වර යෙදුනට ආරෝහණයේදී නී යොදලා නැත්තම් අවරෝහණයේදී ඔක්කොම ස්වර තියෙනවා නම් ඒක තිලක්කාමෝද් වෙනවා. හැබැයි ශුද්ධ ස්වර ඇතුළත් වෙලා තිබ්බට මාදා ආරෝහණ අවරෝහණ දෙකේම වර්ජ්‍ය වෙලා නම් ඒක හංසද්වනි රාගයක් කියලා අඳුනගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු ආරෝහණයේදී ශුද්ධ වෙලා අවරෝහණයේදී කෝමල යෙදෙන රාගයක් ගැන. මේකෙදී ආරෝහණයේදී ශුද්ධණී අවරෝහණයේදී කෝමලණී යෙදෙනවා දේශ් කියන රාගයේ. සියලු ස්වර ශුද්ධයි. ආරෝහණයේ ශුද්ධ නිෂාදය, අවරෝහණයේදී කෝමල නිෂාදය. හරිම ලේසි අඳුන ගන්න. දැන් අපි කතා කරපු ආශාවරී, ජෝන්පූරි, මල්කවුන්ස්, හංසද්වනි, තිලක්කාමෝත් මේ කිසිම රාගයක හිම වෙන්නේ නැහැ. එතකොට ඔයාලට දේශ් කියන රාගයත් මෙතෙක් කතා කරපු රාග පහෙන් වෙන් කළා අඳුන ගන්න පුළුවන් කමක් දැන් තියෙනවා. අපි යන් ඊළඟ රාගයට. ඊළඟට මම දීලා තියෙනවා දුවේ පුතේ භාග්‍යශ්‍රී රාගය. දැන් අපි මෙතෙක් කතා කරපු රාග 6ටම වඩා වෙනස් ස්වරූපයක් තමයි ස්වර වලින් බැලුවහම භාග්‍යශ්‍රී රාගයේ තියෙන්නේ. ඔයාලට කෝමල ගානී යෙදෙන එකම රාගය තමයි භාග්‍යශ්‍රී රාගය. ආශාවරි කෝමල ගානී යෙදුනට කෝමලදායක තියෙනවා. ජෝන්පූරි වලත් කොමල ගාණී එක යෙදුනට කොමල දා තියෙනවා. මල් කවුන්සල කොමල ගාණී යෙදුනත් ඒකෙත් කොමල දා තියෙනවා. තිලක්කාමෝද්දල කොමල ගාණී යෙදෙන්නේ, හංසන්ද්වනි වල කොමල ගාණී යෙදෙන්නේ නැහැ. දේශ වල යෙදුනට කොමලණී එක ඒක අවරෝහණයට විතරක් සීමා වෙනවා. ආරෝහණයේදී ශුද්ධණී. එකම රාගය දුවේ පුතේ ආරෝහණ අවරෝහණ දෙකේම කෝමල ගාණී යෙදෙන. එන්නතකට භාග්‍යශ්‍රී රාගයත් මෙතෙක් කතා කරපු රාග හයත් එක්ක ගත්තොත් ඔයාලට වෙන් කළා අඳුන ගන්න පුළුවන්. ඊළඟට අපි යන් ඊළඟ රාගවලට. බෛරව කාලිංගඩා. බෛරව කාලිංගඩා කියන රාග දෙක කොහොමත් ඔයාලට අනිත් රාග වලින් වෙනස් වෙලා යෙදෙන්නේ. මෙතෙක් කතා කරපු ආශාවරී, ජෝන්පූරි, මල්කවුන්ස්, හංසද්වනි, තිලක්කාමෝද්, දේශ්, භාග්‍යශ්‍රී කියන කිසිම රාගයකට කෝමල රීදා යෙදෙන්නේ නැහැ. කෝමල රීදා යෙදෙන්නේ නැහැ. හැබැයි බෛරව කාලිංගඩා දෙක ඔයාලට වෙන් කරලා අඳුන ගන්න පුළුවන් කමක් එන්න ඕන. අනිත් රාගවලින් කෝමල රීදා නැති නිසා වෙන් කරලා අඳුන ගන්න පුළුවන් බෛරව කාලිංගඩා දෙකෙන් එකක් කියලා. දැන් කොහොමද බෛරව කාලිංගඩා දෙක වෙන් කරලා අපි අඳුන ගන්නේ? බෛරව කාලිංගඩා දෙකේම ස්වර හතම යෙදෙනවා. බෛරව කාලිංගඩා දෙකේම ආරෝහණ අවරෝහණ දෙකේම කෝමල රීදා යෙදෙනවා. මෙන්න මේ දැන් මම කියන ලක්ෂණ ටිකෙන් තමයි බෛරව කාලිංගඩා දෙක වෙන් කළා හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. හොඳට අහගන්න. බෛරව රාගයේ මන්ද්‍ර සප්තකයේ සහ මධ්‍ය සප්තකයේ ස්වර වැඩිපුර ඇසුරු කරපු ආලාප තමයි අපට හම්බ වෙන්නේ. හැබැයි කාලිංගඩාවලදී මධ්‍ය සප්තකය සහ උච්ච සප්තකය තමයි වැඩි වශයෙන් ඇසුරු කරන්නේ. ඔන්න එතකොට රාග දෙක හඳුනගන්න පුළුවන් එක ලක්ෂණයක් තමයි මන්ද්‍ර මධ්‍ය වැඩිපුර ඇසුරු කරපු ස්වර නම් තියෙන්නේ කෝමල රීදා එක්ක. ඒක බෛරව රාගයක් වෙනවා, බෛරව රාගය වෙනවා. ඊළඟට මධ්‍ය සප්තකයේ සිට උච්ච සප්තකය දක්වා ස්වර ඇසුරු කරපු කෝමල රීදා තියෙනවා නම් ඒක කාලිංගඩා රාගය වෙනවා. අපිට ආලාප එකක් ගායනා කරලා හෝ වාදනය කරලා රාගය හඳුන ගන්න දෙනවා නම් බෛරව රාගයේදී රීදා ආందోళනය කරනවා. හැබැයි කාලිංගඩා වලදී රීදා ආందోళනයක් වෙන්නේ නැහැ.
ඊළඟ ලක්ෂණය තමයි කාලිංගඩාවල හැම වෙලේම ගාමාගා කියන සංගතිය යෙදෙනවා කාලිංගඩාවල හැම වෙලේම ගාමාගා කියන ලක්ෂණය යෙදෙනවා ඒ වගේම කාලිංගඩාවල ගාන්ධාරය මත බොහෝ විට න්‍යාස වෙනවා ඔන්න බෛරව කාලිංගඩා දෙක වෙන් කරලා අඳුන ගන්න පුළුවන් ලක්ෂණ ටික මම නැවතත් කියන්නම් බෛරව වලට මන්ද්‍ර මධ්‍ය ස්වර තමයි වැඩිපුර යෙදෙන්නේ ත්‍රිදා කෝමල එක්ක කාලිංගඩා වල මධ්‍ය උච්ච ස්වර ඇසුරු කරමින් කෝමල රීදා යෙදෙනවා බෛරව වල කෝමල රීදා ආందోళනය කරනවා හැබැයි කාලිංගඩාවල රීදා ආందోళනය කරන්නේ නැහැ කාලිංගඩාවල හැම වෙලේම ගමගා ස්වර සංගති යෙදෙනවා උදාහරණයක් විදිහට කිව්වොත් ගමගරිසා රී කෝමල ගමගරිසා දප ගමගා එතන දා කෝමලයි දුවේ පුතේ වල සංගති විදිහට මම මේ කියන ස්වර ලියා ගන්නවා නම් ගමගරිසා කාලිංගඩාවල හොඳ සංගතියක් රී කෝමලයි දප ගමගා දා කෝමලයි මේ ගමග කියන සංගතියේ එන විදි මම ඔයාලට පෙන්නුම්. තව ක්‍රමයකට පෙන්නුවොත් සරි සරි ගමග. සරි සරි ගමග. රී කොමල සරි සරි ගමග. මෙන්න මෙහෙම යෙදෙනවා නම් ඒක කාලිංගඩා. බෛරව වල සර සංගති ටිකක් කිව්වොත් මං කියවනේ මන්ද්‍ර සප්තකයේ මධ්‍ය සප්තකයේ වැඩියෙන් ඇසුරු කරන කොමල රීදා එන්නේ කියලා. එතකොට සා මන්ද්‍ර කොමල දහා මන්ද්‍ර ශුද්ධ නීසා වගේවා එතකොට ගම දදප කොමල දා දෙකක් එතන මග මරිසා රි කොමල එතන ඔන්න ඔය විදිහට තමයි දුවේ පුතේ බෛරව වලට සංගතිය આવොත් එන්නේ දැන් පැහැදිලිද බෛරව කාලිංගඩා වෙන් කරලා අඳුන ගන්න පුළුවන්ද හරි අපි යන් ඊළඟ කොටස් ටික සාකච්ඡා කරන්න. ඊළඟට මම කතා කරන්න යන්නේ සම ප්‍රකෘති රාග ගැන. මොකද්ද සම ප්‍රකෘති රාගයක් කියන්නේ? දුවේ පුතේ සම ප්‍රකෘති රාගයක් කියන්නේ එකම තාටයෙන් උපදින එකම ආකාරයේ ස්වර ප්‍රයෝග. එකිනෙකට සමාන රාග ලෙස අපි යෙදෙනවා නම් ඒව සම ප්‍රකෘති රාග කියලා අපි හඳුන්වනවා මේකෙදි යෙදෙන ස්වර ගොඩක් වෙලාවට සමාන වුණාට ඒවා යෙදෙන ස්වර සංගති වාදී සංවාදී විවාදී වගේ ස්වරත් එක්ක ඒ රාග එකිනෙකට වෙනස් වෙනවා සමහර සම ප්‍රකෘති රාගවල තාට අසමාන වෙන්නත් පුළුවන් පැහැදිලිද සම ප්‍රකෘති රාග කියලා කියන්නේ හරි විදිහට බැලුවොත් නියුණු වගේ අපිට නියුණු දෙන්නෙක් අඳුන ගන්න තියෙන්නේ බොහොම පුංචි ලක්ෂණනේ එක්ක මූණේ තියෙන බර්ත් මාක් එකකින් උසෙන් පැහැයෙන් අන්න ඒ වගේ මේ රාගවලත් අපිට මේ එක වගේ නියුණු ලක්ෂණ නියුණු රාගවල අපිට අඳුන ගන්න තියෙන රාග දෙක වෙන් කරලා බොහොම පුංචි ලක්ෂණ කීපයකින් විතරයි අපි උදාහරණ විදිහට ගත්තොත් ආශාවරී ජාන්පුරි දේශ තිලක්කාමෝත් කාලිංගඩා බෛරව මේ කියපු ජෝඩු තුනම ඔයාලට නිර්දේශිත සම ප්‍රකෘති රාග මන් නැවතත් කියන්නම් ආශාවරී ජාන්පුරි දේශ තිලක්කාමෝත් බහිරව කාලිංගඩා ආශාවරී ජාන්පුරි ගත්තත් දෙකම ආශාවරී තාටෙන් තමයි ඉපදිලා තියෙන්නේ ගාදානි කොමලව යෙදෙනවා ආරෝහණයේදී රාග දෙකේම කොමල ගා වර්ජ වෙනවා අඳුන ගන්න තියෙන එකම ලක්ෂණය තමයි ආශාවරී වල ආරෝහණයේදී කොමල නී යෙදෙන්නේ නැහැ ජාන්පුරි වල ආරෝහණයේදී කොමල නී
යෙදෙනවා පුංචි ක්‍රමයක් රාග දෙක අඳුන ගන්න තියෙන පැහැදිලිද මෙන්න මේ වගේ පුංචි පුංචි දේවල් වලින් ස්වර සංගති වලින් වාදී සංවාදී විවාදී කියන ස්වර යෙදෙන විදිහෙන් වගේ තමයි මේ සම ප්‍රකෘති රාග වෙන් කරලා අඳුන ගන්න පුළුවන් වෙන්නේ ඊළඟට මම කතා කරන්න යන්නේ සන්ධි ප්‍රකාශ රාග පිළිබඳව සන්ධි ප්‍රකාශ රාගයක් කියලා කියන්නේ දිවා රාත්‍රී එක්වන අවස්ථාවන් දෙකක් ඒකෙදි පළමු වෙන්න සූර්යෝදය සමය සහ දෙවැන්න සූර්යාස්ත සමය කියලා අපි හඳුන්වනවා මේ කාල අතරතුර ගැයෙන වැයෙන රාග සන්ධි ප්‍රකාශ රාග කියලා අපි හඳුන්වනවා හිරු නැගෙන අවස්ථාවේදී ගැයෙන වැයෙන රාග ප්‍රත්‍යක්කාලීන නැත්නම් උදෑසන සන්ධි ප්‍රකාශ රාග ලෙස හඳුන්වනවා හිරු බසින අවස්ථාවේදී ගැයෙන වැයෙන රාග සායංකාලීන නැත්නම් සවස සන්ධි ප්‍රකාශ රාග ලෙස අපි හඳුන්වනවා මේ රාගවලදී දාරි කෝමල වෙනවා උදේ සන්ධි ප්‍රකාශ රාගවල ඒ වගේම මා ශුද්ධ වෙනවා සන්ධ්‍යා සන්ධි ප්‍රකාශ රාගවල කෝමල රීදා එක්ක තීව්‍ර මා යෙදෙනවා මේකෙදි ගාන සමය තීරණය කරන්නේ මධ්‍යමය අනුව උදේ සන්ධි ප්‍රකාශ රාගවල කෝමල රීදා එක්ක ශුද්ධ මා යෙදෙන්නේ අනේකයි මා තීරණාත්මක ස්වරය කියලා මම කිව්වේ සන්ධ්‍යා සන්ධි ප්‍රකාශ රාගවල කෝමල රීදා එක්ක තීව්‍ර මා යෙන්නේ පැහැදිලිද ඔන්න සම ප්‍රකෘති රාග කතා කරා සන්ධි ප්‍රකාශ රාග කතා කරා ඊළඟට මම කතා කරන්න යන්නේ පරමේල ප්‍රවේශක රාග ගැන මොකක්ද පරමේල ප්‍රවේශක රාගයක් කියන්නේ පරමේල ප්‍රවේශක රාගයක් කියන්නේ ස්වකීය මේලයන්හි උපදින රාග අන්‍ය මේලගත රාගයක ස්වરૂපය දැක්වෙනවා නම් එක මේලයකින් උපදිලා වෙන මේලයක ඉපදිච්ච රාගයක හැඩරුව ගන්නවා නම් අපි අන්න ඒකට කියනවා පරමේල ප්‍රවේශක රාගයක් කියලා කිසියම් මේලයකින් ඉපදුන රාගයක් ඒකෙන් වෙනස් වෙලා තමන්ට අයිති නැති ස්වરૂපයක් ගන්නවා නම් පැහැදිලිද කිසියම් මේලයකින් ඉපදිලා තමන්ට අයිති නැති වෙනස් මේලයක ඉපදුන රාගයක ස්වરૂපය ගන්නවා නම් අන්න ඒකට කියනවා පරමේල ප්‍රවේශක රාගයක් කියලා උදාහරණයක් විදිහට ජය ජයවන්ති රාගය ගන්න පුළුවන්. ඔගොල්ලන්ට විෂය නිර්දේශයෙන් උදාහරණයක් විදිහට ගන්නවා නම් ජය ජයවන්ති රාගය තමයි ඒකට හොඳම උදාහරණය. හරි. සන්ධි ප්‍රකාශ රාග, සම ප්‍රකෘති රාග, පරමේල ප්‍රවේශක රාග මං හිතනවා මේ තුනම අපේ උසස් පෙළ පිරිදිග සංගීතය හදාරන දූල පුතාලට පැහැදිලි වන්නට ඇති කියලා. දුවේ පුතේ මෙතෙක් කතා කරපු කරුණු වල ඔයාලට යම්කිසි අපැහැදිලි තැනක් තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් ස්වර මියුසික් channel Facebook page එක හරහා හෝ මේ වීඩියෝ එකටම කමෙන්ට් එකක් මගින් හෝ අපෙන් අහන්න අනිවාර්යෙන් උත්තර දෙනවා. අපේ එකම අරමුණ මේ පෙරදිග සංගීතය හදාරන දරුවන්ට විශිෂ්ට සාමාර්ථයක් ලබා දෙන්න. ඉතින් මේ කරන අධ්‍යාපනික අත්වැල ඔයාලගේ යාළුවන්ටත් ලබා දෙන්න ෂෙයා කරන්න මේ වීඩියෝ එක. ඒ වගේම අපි ගැන පුංචි කමෙන්ට් එකක් ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් පල්ලෙහැන් දාන්න අපේ අඩුපාඩුවක් හෝ තියෙනවා නම් පල්ලෙහැන් කමෙන්ට් එකක් දාන්න අපි ඒවත් හදාගෙන තවත් ඔයාලට මේ සංගීතය ඉගෙන ගන්න උදව් වෙන්න අපි ලෑස්තියි මේ කොරෝනා වසංගතයත් එක්ක
මේ පෙරදිග සංගීතය කියන එක ඔන්ලයින් උගන්වනවා කියන එක එක්තරා විදියක අභියෝගයක්. නමුත් ඒ අභියෝගය අභියෝගයක් කරගන්න නැතුව උගන්වන්නයි අපි මේ සූදානම් වෙන්නේ. ඉතින් ඔයාලටත් මේ උගන්වන දේ පැහැදිලි නම් දුවේ පුතේ ඔයාලා මේ සියලුම විෂය කරුණු කෙටි සටහන් පොතක වෙනම සඳහන් කරගෙන පාඩම් කරන්න ඇත්තටම පෙරදිග සංගීතයට ඒ සාමර්ථයක් ගන්න එක අමාරු දෙයක් නෙමෙයි. හරි ඊළඟ කරුණු ටිකත් එක්ක ඉදිරි වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. මෙතෙක් ඉගෙනගත්ත කරුණු ටික ඒ කියන්නේ රාග විස්තර, සමප්‍රකෘති රාග, රාග නටේෂන්, සංදි ප්‍රකාශ රාග, පරමේල ප්‍රවේශක රාග, කොහොමද ආලාප එකකින් රාග වෙන් කරලා අඳුනගන්නේ කියන කරුණු ටික මං හිතනවා ඔයාලට ඉතාමත්ම පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙනම් දුවේ පුතේ පරිස්සමෙන් ගෙවල් වල ඉන්න හොඳට ඉගෙන ගන්න. මේ කාලය රන් හා සමානයි. ඒ නිසා උපරිම ප්‍රයෝජනයක් ගන්න. ගෙවල් වල ඉන්න ගමන් පුහුණු වීම කරන්න. මොන හරි ගැටලු තියෙනවා නම් අපෙන් අහන්න. අපි අනිවාර්යෙන් ඔයාලට ඒවට උත්තර ලබා දෙනවා. ඉතින් පුහුණු වීම කටයුතු කරගෙන ප්‍රශ්න පත්‍ර වලට උත්තර නිතරම සපයන්න කරුණු හොය හොය. එහෙනම් ඔයාලා හැම දිනාටම නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එක මෙතනින් නිමා කරනවා. ආයුබෝවන් දූල පුතාලා හැම එක්කෙනාටම.